අයිබෝවන් සුබ දවසක් වේවා ආදරණීය දුවේ පුතේ අදත් අපි සූදානම් වෙනවා ඔබ සමග ඉතා විශේෂිත වූ ගණිත පන්තියකට ඔබව සම්බන්ධ කරන්න ඔබ දන්නවා මේ වන විට මැත්ස් ටුඩේ දින 365ම ගණන් හදන විශේෂ ගණිත පන්තියකටයි අද ඕගොල්ලෝ සම්බන්ධ වෙලා ඉන්නේ මේ වන විට අපේ ගණිත පන්තියට සම්බන්ධ වෙලා ඉන්න දුව පුතුන්ට අපි ලබා දීලා තිබෙනවා ගණිත කිරුළ වැඩපොත अभी तक अलुतेम संबंध दर्वांट मे गणित वेडपुत उबे निवस गिन्वागण्य अभी मे वीडियो अवसानेबट कीलूदान द्वेपते मे गणित वेडपोत तुला विशेषित पेवरुम पत्रिका पहलवाक सूदान कलतिबिना इतकोट उबे हेम मासेम उत्ते दिन वलदी अभी लबादीलतीन वेडपोत तुला एति विशेषित पेवरुम पत्रिका दिने दिनेट अभी वेंकलतिबिना हेम उत्ते दवस कदिम उभये पेवरुम पत्रिकाव करन टोडे हेम इरट्टे दवस कदिम मे आकारे वीडियो पंक्तियक्तुले अपी ए पेवरुम पत्रिकावट अदाल उभये गणित दनुम पुनरीक्षणे करन आदरणीय द्वेपुते एदी ओब प्रश्न पत्र लिवीमटा गुरुतुमागे मगपेन्नीम यटते विशेषित गणित पाडमक आवरणे करदीमा एवगेम ओबट स्वयं अध्ययन अभ्यास मालावक सपैमत केन कारणा तुनम हेम पेवरुम कदिम सिद्ध वेनवा आदरणीय द्वेपुते එනිසා මේ ආකාරයෙන් අපේ දරුවන් වෙනුවෙන් දින 365ම ක්‍රියාත්මක වන ලංකාවේ පළමු ගණිත පන්තිය බවට අපි ඊටාගෝ එඩියුකේෂන් itago.lk වෙබ් අඩවිය හරහා අපි මේ වෙද්දි ආරම්භ කර තිබෙනවා. එනම් ආදරණීය දුවේපතේ ඔබට පුළුවන් අපේ ගණිත වැඩපොතත් සමග ගණිත කිරුළ වැඩපොත ඔබේ නිවසේටම ගෙන්වා ගනිමින් මේ ගණිත පන්තියට සම්බන්ධ වන්නට. එසේනම් ආදරණීය දුවේපතේ අපි සූදානම් වෙමු අද දවසට අදාළ විශේෂිත වූ गणित पेवरुम वेत अवधान युवक अदे द्वीपते मम सुधानामन अट्ठश्रेणी दर्वोत्क उबट हमून इता वटिन तवत् प्रश्न पत्र सकच्चाकर मेस्टुडिहर अभी दवस गाणम दिन तुम सिहटपाम गणंग हदमीन नवंबर तुंगण दैकन ये दवस उपकृप क्रियाकारक तमय अदापि वीडियो पंथ्यक्लेस मेलेस सकच्चाकरण सुधानवेन फलणिके मिनुम तेमाय हनोमी की परमिति कीयद किला मेके परमित वाणी लेसी क्रमे तमा द्वीपते तेरुंगनेमो मेके परमित वाणी लेसीम क्रमे तम इलाकांट एक कौद हाई दशम नाम एट तुन दशम हतट दुला हाई दशम अट्ठाई पा एक परश्रम एक मित्र हाई नमे हेतई दासे आई दासे आई अट्ठाई विशियातर विशियातर हतर दान दिखा मे पत्र आव दिखा इन हाई अट्ठाई अट्ठाई तुन इक्वल हाई එකොළහයි දෙකයි දහතුනෙන් තුන දානවා එකක් ඉතුරු එක මේ පැත්තට ගියාම ඒක දෙකක් වෙලා 23.45ක් වෙනවා ඒ මොනවද සෙන්ටිමීටර් ඊගාවකේ පරිමිතිය වන ලේසි ක්‍රමයක් මම කියා දෙන්නම් 6.5 වැඩි කරන්න ඕනේ 4යි මනෝ මෙන් කියන්නේ 6.5 වැඩි දෙකක් කියේද 6 වැඩි දෙකක් නම් 12යිනේ 0.5 වැඩි දෙකක් කියන්නේ එකයි ඉතුරු 13යි 6.5 වැඩි දෙකක් 13යි නම් 4ක් කියන්නේ ඒ වගේ දෙගුණයක් අන්න ලේසිම ක්‍රමේ දැක්කද ඒ වගේ ලොන මනෝ මෙන් ගන්න 6.5 වැඩි දෙකක් කියන්නේ 13යි නම් हय दशम पय हतर अख्यन विशिया पुलव प्रश्नाक दिखड़ पियाम इक्तरा समचतुराष्ट्रिक पादेक दिख सेंटीमीटर दुला परमित स्वयं इन दुला वेडिकण हतर दुलास्वर खतर हतली सटय पाद हतर निशा यागे वर्ग पले वैंड तपिट दुला वेडिकरण दुलाये अये पाद दुलाई इतर दुलास्वर दुला इकसी हतली सतराई वर्ग पले वर्ग सेंटीमीटर अपिट तीन पुलव इम समचतुराष्ट्रीय सामन परमित्यति समपाद त्रिकोणयक् तीनु यागे पेत्तक दिग बलंडपि करन्नु अर परिमिति रम्बिच 48 बेदंडोणे तुने मेहेम दांडत् पुलुवन बेदीम बेदीम कियन एक अपिट 48 यटेन तुनक् दाला पेन्नन्नत् पुलुवन नैत्तम बेदीमे लकुण लीला करन्नत् पुलुवन 48 तुने बेदुव 16 ओन्न पेनवद समपाद त्रिकोणयक नम एके पेत्तक दिग 16क् वेनवा ईगाट समचतुराष्ट्रयट समान परिमितियक् एति ऋजु कोणाश्रयक् तीनवा 48क् नेमे यागे परिमितिय එයාගේ දිග 15යි. ආ එහෙනම් 15යි 15යි කියේද මේ දෙපැත්ත 30. එහෙනම් අපි ඉස්සෙල්ලාම කරන්නේ 48න් අඩු කරනවා 30. ඒ ලැබෙන උත්තරය අපි බෙදන්න ඕනේ දෙකෙන්. ඒ දෙකෙන් බෙදන්න. පළල වගේ කී දෙනෙක් ඉන්නවද? එක හා සමාන දෙන්නෙක් ඉන්නවා. ඒතර මේ දෙන්න දැනටමත් 15 15 30ක් ගත්තා නම් තව ඉතුරුලා තියෙන අපිට 18යි. 18 දෙකෙන් බෙදුවාම කීයද 9. එහෙනම් පළල ගන්න පුළුවන් කොච්චරද? පළල සෙන්ටිමීටර් 9ක් ගන්න පුළුවන්. පළල සෙන්ටිමීටර් 9ක් ගන්න පුළුවන්. ඉතාම වටින ගණක් පුතේ ඒක. නිතරම පේපර් එකේ අහන පරීක්ෂා කරන තැනක් ඒ. ලකුණු සටහන් කරගම පළවෙනි ලකුණු 3ක් හම්බෙනවා. ඊගාවකට 3ක් හම්බෙනවා. ඊගාව අවස්ථා දෙකේදී ලකුණු 4 ගානේ හම්බෙනවා දුල පුතාලට.
අවසාන අවස්ථා දෙකෙත් ලකුණු 4 ගානේ හම්බ වෙනවා. බලමු වැඩි වගේ. මෙතන 16යි, මෙතන 3යි 3යි. සෑම මතක තියාගන්න මෙන්න මෙතන හම්බ වෙන්නේ 3 ගානේ. ආ රයිට්. මෙතෙන් හම්බ වෙන්නේ 3 ගානේ. ආය හදා ගන්න. මම කියන්නම් 3යි 3යි, ආපහු 3යි 3යි, අන්තිමට 4යි 4යි. 20න් කීයද කියලා ලකුණු කළා මෙන්න මෙතෙන්ට දාන්න. ඒ ලකුණු ප්‍රමාණය 5න් වැඩි කරන්න. වැඩි කළ ප්‍රතිශතයක් ලෙස 100න් කීයද කියලා මෙන්න මේ වගේ තැනක ඔබට ලියන්න පුළුවන්. මේ ආකාරයෙන් අපි යමු ගුරුතුමාගේ මග පෙන්වීම කියන ස්ථානයට. දුවේපතේ මෙතෙන්දී අපි තාම සැලකිල්ලෙන් කරන්න ඕන දේ තමයි අපිට හම්බෙන රූප අඳුර ගන්න ඕනේ. දැන් බලන්න අපිට දෙනවා මේ පහත ඍජු කෝණාශ්‍රයක් දීලා බලන්න මා ඍජු කෝණාශ්‍රය ඇඳලා ඉන්නම් ඉස්සෙල්ලම මෙන්න ඍජු කෝණාශ්‍රය. මේ වගේ ඍජු කෝණාශ්‍රයක් දෙනවා. දීලා කියනවා අපිට මෙයාගේ මෙහි පරිමිතිය 120 සෙන්ටිමීටර වේ. දිග 45 cm වේ. පළල සොයන්න. දැන් මෙයාගේ පරිමිතිය මුක්කොම ටික දන්නවා අපි. නමුත් මෙයාගේ දිග වෙන්නේ 45. ඒතර මේ පැත්තත් 45 නේ. මොකද දිග වගේ දෙන්නේ කියන වෙලාව වෙන ඍජු කෝණාශ්‍රයක. එතකොට ඉතුරු ටික මේ දෙන්නට සමසේ බෙදලා දෙන්න පුළුවන් පළල පැත්තට. එහෙනම් ලේසියිනේ. පළල හොයන්න මොකද කරන්නේ? 120න් 45ව දෙකක් වෙච්ච 90 අඩු කරලා ඒන උත්තරේ බෙදනවා කියන්නේ දෙකේ. මම ඉස්සලත් මේ කන්සෙප්ට් එක කියා දුන්නා. 120න් 90ක් ගියාම තව 30ක් ඉතුරුයි. ඒ 32න් බෙදනවා. 32න් බෙදුවොත් කීයද? 15යි. එහෙනම් ඔය කියන ඍජු කෝණාශ්‍රයේ දිග 45ක් වුණාට පළල බවට පත් වෙලා තියෙන කීයද? 15ක්. පළල 15ක්. හැබැයි ඔබට වර්ගඵලය වන්න කිව්වොත් අර ලේසි වර්ගඵලය වන්න උනම් 45 වෙච්ච දිග වැඩි කරන්න පළල වෙච්ච 15යි. මේක මනෝමයෙන් ගන්න පුළුවන්. 15^5 = 75. 5 දාන 7ක් ඉතුරුයි. 15^4 60යි. 67යි 67යි. වර්ගඵලයේ වර්ග සෙන්ටිමීටර 675ක් ලෙස ඔබට තියන්න පුළුවන්. පේනව නේද? ඔබ මේ ආකාරයෙන් ඉතා උද්‍යෝගයෙන් කටයුතු කරන්න. ඒක තමයි අවශ්‍යම දේ. මේ ආකාරයෙන් ඔබට තව හෝම්වර්ක් කීපයක් තියෙනවා. සුවඳින ගැටලු ටිකක්. ඒ ටිකත් ඔබ අනිවාර්යයෙන්ම මේ පේපර් එකේ මේ වීඩියෝ එක බලලා ඉවරෙච්ච ගමන්ම හදයි කියලා අපි විශ්වාස කරනවා. එහෙනම් දුවේපුතේ ඉදිරි අධ්‍යන කටයුතු තුළ ඔබ සාර්ථක විය යුත්තේ කෙසේද කියලා දැන් අපි ඒ පිළිබඳව අවධානය යොමු කරමු. එසේනම් ආදරණීය දුවේපුතේ, අද දිනයට අදාළ විශේෂිත වූ පැවරුම ඉතාම සාර්ථක ඔබ නිමා කරලා අපි ඔබ වෙත වීඩියෝ පන්ති ඉදිරිපත් කරද්දී ඒ තිබුණු සියලුම අඩුපාඩු ලකුණු ඔබ සටහන් කරගෙන ඇති. ඒ වගේම තමයි ගුරුතුමාගේ මග පෙන්වීම යටතේ ඔබට ඉගැන්වන විෂය කරුණු ඔබ ඉතා පැහැදිලිව සටහන් කරගන්නට ඇති කියලත් අපි විශ්වාස කරනවා. ඒ වගේමයි දුවේපුතේ, ස්වයං අධ්‍යයන අභ්‍යාස මාලාව හරහා ඔබට ලබා දුන්නු පැවරුම් නිසි ආකාරයෙන් කරයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. මේ ආකාරයෙන් එක මාසයක් තුළ ඔබට පුනරීක්ෂණ පැවරුම් 15 මේ පොත තුළ අන්තර්ගතයි. ඒ වගේම ගුරුතුමාගේ මග පෙන්වීම කියන කොටස් 15, විශේෂිත වූ පාඩම් කොටස් 15 මේ වැඩපොත තුළ අන්තර්ගතව තිබෙනවා. ඒ වගේම ස්වයං අධ්‍යයන වැඩ සටහන් 15කුත් මේ පොත තුළ අන්තර්ගතව තිබෙනවා. ඉතින් මේ වටිනා ගණිත කිරුළ වැඩපොත ඔබේ නිවසටම ගෙන්වා ගැනීම තුළින් ඔබ අඛණ්ඩව අපගේ මේ පන්තිය සඳහා නොමිලේ ලියාපදිංචි කරනවා. ඒ තුළ ඔබට වෙනම පන්ති ගාස්තුවක් ගෙවීමකින් තොරව නොමිලේ මේ වැඩසටහනට අඛණ්ඩව සම්බන්ධ වන්නට ඔබ මාසිකව මේ වැඩපොත ඉතාම සුළු මුදලක් වියදම් කරද්දී මේ වැඩපොත ඔබේ නිවසටම ගෙන්වා ගැනීම තුළ ඔබට අඛණ්ඩව මේ පන්තියට සම්බන්ධ වීමේ හැකියාව තිබෙනවා. ඒ සඳහා itago.lk වෙබ් අඩවිය තුළ අපි ඔබට වෙනම ලියාපදිංචියක් ලබා දීලා තිබෙනවා. මේ වන විට itago.lk වෙබ් අඩවිය තුළ ලියාපදිංචි නැති දරුවෝ සිටිනවා නම් මෙතිරේ දිස්වන අංකයට MT365 ලෙස ටයිප් කර දරුවාගේ නම, ශ්‍රේණිය, දුරකථන අංකය, පාසල කියන තොරතුරු ටික WhatsApp හරහා යොමු කරන්න. අපගේ ගණිත පන්තියට සම්බන්ධ වී සිටින සෑම දරුවෙකුගේම ගණිත ප්‍රතිඵලය සුරක්ෂිත කිරීමේ වගකීම අපි බාර ගනිමින් ඊටාගෝ එඩියුකේෂන් සමගින් ඔබේ අධ්‍යාපනික දිවි මඟ සැමදා සුරක්ෂිතයි කියන පණිවිඩයත් අපි ඔබට ලබා දෙමින් අපි ඔබෙන් සමුගන්නවා. ඔබ සියලු දෙනාටම වාසනාවන්ත සුභම සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. අයිබෝන් දුවේපුතේ.